ආයිබෝන් වලට සුබ දවසක්. අලුත් අවුරුද්දත් අත ළඟටම ඇවිල්ලා. ඉතින් ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් දොඩල් රෙසිපි එකක් තමයි අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. මට මේක හදාගන්න ගියේ විනාඩි 20යි. කියන්නේ බඩු ටික ලැහැත්ති කරලා හැඳි ගා ගන්න ගියේ විනාඩි 20ක් වගේ කාලයක්. ඒ වගේම ඔයාලට ගෑස් ලිපක දර ලිපක උනත් මේක හදාගන්න පුළුවන් ගොඩක් පහසුයි. වෙනස්ම විදිහකට තමයි මම මේක හදන්නේ. මම ඊට කලින් දොඩල් වීඩියෝ දෙකක් කරලා ඇති මගේ channel එකේ. ඉතින් ඊටත් වඩා ලේසි පහසුයි. ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඕනම කෙනෙකුට හදාගන්න පුළුවන්. අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මේ තියෙන්නේ ටිකක් වේලුණු ලොකු පොල් ගෙඩි දෙකකින් ගාලා මිරික ගත්ත පොල් කිරි. මම මේක ෆ්‍රිජ් එකේ තියලා තමයි අරන් ආවේ. දවසක් තිබ්බ ෆ්‍රිජ් එකේ. දවසක් හෝ දෙකක් තියාගන්න. එතකොට හොඳට මේක අපිට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න පුළුවන් උඩ කැටිය වෙන් කරලා. ඉතින් ඔයාලට හොඳ උකු මිටි පොල් කිරි මිරික ගන්න විදිය මම වීඩියෝ එකක් කළා. මගේ අනිත් channel එකේ කියන්නේ My Charm Life YouTube channel එකේ මම පොල් තෙල් හදාගන්න වීඩියෝ එකක් කළා. ඒකේ මම පොල් කිරි මිරික ගන්න විදිය කියලා දුන්නා. හොඳටම උකු පොල් කිරි ටික මිරික ගන්න විදිය. ඔයාලට ඉතින් ඒක බලන්න ඕන කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා description එකේ මම link එක දාන්නම්. ගිහිල්ලා බලන්න. කොහොම හරි කමක් නැහැ. හොඳ උකු මිටි පොල් කිරි ටිකක් මිරික ගන්න ඕන. ලොකු පොල් කිරි දෙකකින් හරි සාමාන්‍ය ප්‍රමාණයේ පොල් කිරි 3කින් හරි. ටිකක් වේරුණු ප්‍රමාණයේ පොල් කිරි අරගන්න. ඉතින් පොල් කිරි ලීටර 3ක් විතර තමයි හදා ගන්න ඕනේ. ඊට පස්සේ ෆ්‍රිජ් එකේ මේක දාලා තියන්න ඕන දවසක් හෝ දෙකක්. එහෙම තියුවාම මේ උඩ පොල් ක්‍රීම් එක අපිට වෙන් කරලා අරගන්න පුළුවන්. යට වතුර ටිකයි දී කිරි ටිකයි තියෙන්නේ. ඉතින් මේ විදිහට මේක අයින් කරගන්න පුළුවන්. ඒ විදිහට අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට ඔක්කොම ටික අරගත්තා. ඉතින් සියලුම ටික අරගන්න. ඒ කියන්නේ තියෙන කැට වෙලා තියෙන ඒවා අරගෙන ඊට පස්සේ මම එක භාජනයට දාගෙන තියුවා. ඉතින් මෙතන තියෙනවා තෙත හාල් පිටි ග්‍රෑම් 250ක්. මේ විදිහට පීරිසි අඬු කෝප්ප වලින් නම් පුරවල දෙකක්. ඒ වගේම හකුරු අරන් තියෙනවා ග්‍රෑම් 500ක්. හකුරු ටික මම ග්‍රයින්ඩ් කරලා අරගත්තේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කපලත් අරගන්න. එතකොට ලේසි. ඔයාලට හකුරු නැත්නම් සීනි අරගන්න ඒ ප්‍රමාණයටම. ඊට පස්සේ පිටි ටික අපි බෙද ගන්න ඕනේ. තෙත හාල් පිටිනේ මේවා. ඔයාලා කඩේ තියෙන වියලි හාල් පිටි ගත්තා නම් බදින්න ඕනේ නැහැ. අලුව වලට වගේම තදේටම ඕන නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට බෙද ගන්න. එතකොට අපිට දොඩොල් එක නරක වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. මම මේ විදිහට බෙදගෙන හලා ගන්නවා. පිටි බදිනකොට කැට වෙනවා. ඒ හින්දා හලා ගන්න ඕනේ. ඉතින් හලා ගන්න බැරි තද පිටි කැට තියෙනවා නම් අතින් පොඩි කරලා හරි ග්‍රයින්ඩර් කප් එකට දාලා ග්‍රයින්ඩ් කරලා හරි අරගන්න. දැන් මේ වැඩෙත් හරි. ඊට පස්සේ මම වෙන් කරගත්ත පොල් කිරි ක්‍රීම් එක ලිපේ තියලා පොඩ්ඩක් දිය කරගන්නවා. මේක ලිපේ තියුවම කැට ගතිය නැති වෙලා දිය වෙනවා. ඊට පස්සේ හකුරු ටික මම දාලා දිය කරගන්නවා කිරිවල. හකුරු කපාගෙන හරි බ්ලෙන්ඩ් කරගෙන හරි තියාගත්තාම ලේසි මේ විදිහට. ඉතින් ලිප ලාගින්න තියාගෙන මේ හකුරු ටිකයි කිරිවල තියෙන කැට ටිකයි ඔක්කොම දිය කරගන්න ඕනේ එකටම. ඉතින් මේක විනාඩියක් විතර මේ විදිහට හැඳි ගන්නකොට හොඳට හකුරු වල දිය වෙනවා. ඊට පස්සේ මම ලිප ඔෆ් කරලා අයින් කරගෙන මේක පෙරා ගන්නවා. ඉතින් පෙරා ගන්න අවශ්‍යත් නැහැ. නමුත් මම පෙරාගත්තේ හකුරු වල වෙලාවකට රොඩු එහෙම තියෙනවා. ඒ හින්දා ඉතින් ඔයාලට මේකට කැමති හකුරු වර්ගයක් අරගන්න පුළුවන්. ඉතින් හකුරු නැත්තම් සීනි ගන්න හකුරු ගත්ත ප්‍රමාණයටම. ඉතින් සීනි ගන්නවා නම් අනිවාර්යෙන් කැරමල් කරලා සීනි ටිකක් හදා ගන්න ඕනේ. දොඩොල් වල පාට ගන්න නැත්තම් සුදු පාටයිනේ දොඩොල්. එහෙම කන්න හිතෙන්නේ නැහනේ. ඉතින් කැරමල් කරගන්න සීනි මේස හැඳි 4ක් විතර ලිපේ තියලා කැරමල් කරගෙන ඒක එකතු කරගන්න දොඩොල් මේ කිරි මිශ්‍රණයට. එතකොට අපිට සීනි වලිනුත් දොඩොල් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ හකුරු වලිනුත් පාට මදි වගේ නම් සීනි මේස හැඳි 4ක් විතර කැරමල් කරලා ඒකට වතුර ටිකක් එකතු කරලා වතුර මේස හැඳි 3-4ක් එකතු කරලා කැරමල් එක දිය කරලා මේකට එකතු කරගන්න. එතකොට හොඳ කළු පාටට අපිට දොඩොල් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම මේක පෙරාගෙන බැදගත්ත පිටි ටික මම එකතු කරගන්නවා. ඒකත් මේ වෙලාවෙම එකතු කරගන්න එක ලේසියි ලිපේ තියන්න කලින්. ටික ටික දාලා මේ විදිහට කලවම් කරගන්න. මුලින්ම ඔයාලට තේරෙනවා මේක කැටි ගහනවා කියලා. නමුත් චුට්ටක් වෙලා මේක හැඳි ගාද්දි කැටි ගතිය නැතුව යනවා. ඉතින් ටික ටික මේ විදිහට දාලා පිටි ටික කලවම් කරගන්න ඕනේ. මම ලුණුත් එකතු කරගන්නවා දැන්. ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්න ඕනේ. කැමති නම් මේකට එනසල් කුඩු ටිකක් එකතු කරගන්න. එනසල් ඇට ටිකක් කුඩු කරලා.
ඉතින් මේ විදිහට හොඳට දිය වුණාට පස්සේ තමයි ලිපේ තියාගන්න ඕනේ අපි. දැන් ඉතින් මේක හැඳි ගන්න ඕනේ. ලිපේ ගින්දර මීඩියම් සයිස් එකට තියාගන්න. ගොඩාක් අඩු කරන්නත් එපා, වැඩි කරන්නත් එපා. ඉතින් මෙහෙම හැඳි ගන්නකොට ඔයාලට විනාඩි 5ක් 6ක් යනකොට තේරෙනවා මේක හොඳට ඝන වෙනවා කියලා. මොකද අපි කිරිවල වතුර ටික අයින් කරලා කිරිවල ක්‍රීම් එක විතරනේ ගත්තේ. ඒ හින්දා. ඉතින් ඔයාලා සාමාන්‍ය විදියට දොඩොල් හදනකොට තේරෙනවා පැය 3-4ක් හැඳි ගන්න ඕනේ. ඒ වගේම දොඩොල් එක හොඳට කළු පාට වෙනවා. නමුත් මේකේ එහෙම වෙන්නේ නැහැ. මොකද අපි ඉක්මනින්ම හදන හින්දා ඉතින් තද පාට ඕන නම් මං කිව්වා වගේ චීනි ටිකක් කැරමල් කරලා දාගන්න. ඉතින් විනාඩි 10ක් විතර මම දැන් හැඳි ගෑවා. දැන් හොඳට ඝන වෙලා තියෙන්නේ. ඔයාලට ඉතින් දිගටම මේක හැඳි ගානා පෙන්වන්න ඕනේ නැහැ. මම විනාඩි 10ක් ගියාට පස්සේ පෙන්නුවේ ඒකයි. ඉතින් නොනවත්වා හැඳි ගන්න. මෙහෙම හැඳි ගන්නකොට ඔයාලට තේරෙනවා තෙල් හැදීගෙන එනවා. ඉතින් සාමාන්‍ය දොඩොල් හදනකොට නියම විදිහට හදනකොට තෙල් එනවා. ඒක සාමාන්‍ය දෙයක්. තෙල් එන්නේ නැතුව නිකන් අපි හැදුවොත් එහෙම සාමාන්‍ය නිකන් කිරිය වගේ තමයි හැදෙන්නේ. එහෙම නෙමෙයි දොඩොල් එකක් කියන්නේ තෙල් එන්න ඕන අනිවාර්යෙන්. අනිවාර්යෙන් ඒ තෙල් ටිකත් අයින් කරන්න ඕනේ. එතකොට තමයි නියම ක්වොලිටියට දොඩොල් ටික හැදුනා කියන්නේ. ඉතින් මේ වලට පේනවනේ මම තෙල් ටික අයින් කරනවා මේ විදිහට කරලා මම අමාරුවෙන් හරි වලට පෙන්නන්නම්. මේ වැඩේ අමාරුයි. ඉතින් මට වලට වීඩියෝ කර කරන්න නමුත් හිමීට මම අයින් කරගන්නවා. මේ විදිහට තෙල් ටික හැන්දකින් අයින් කරගන්න. ඉතින් දැන් විනාඩි 15ක් විතර ගිහිල්ලා මම තව ටිකක් ලිපේ තියලා හැඳි ගන්නවා. තවත් තෙල් එනවා එතකොට. ඉතින් එහෙම අරන් දාලත් පිරිමහන්න බෑ. මම මේ විදිහට අරගත්තා. ඊට පස්සේ අරගෙන පරිස්සමට අනිත් දොඩොල් ටික හැලෙන්නේ නැති විදිහට තෙල් ටික අයින් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න විනාඩි 20ක් ගිහිල්ලා මම ඔක්කොම ටික මේ විදිහට තෙල් ටික අයින් කරගත්තා. දැන් අපිට තැටියට දාගන්න පුළුවන්. ඔයාලා දොඩොල් එක හදලා දාන්න එකක් සූදානම් කරගන්න. මම මේකට දාගන්නවා. ඉතින් මේ විදිහට දාලා තුනී කරලා කෑලි කපන්න නැහැ. දැන් මම නිවෙන්න ඕනේ. ඉතින් චුට්ටක් ඇල කරලා තියන්න පුළුවන් නම් ඊටු තෙල් ටිකත් බේරෙනවා මේ විදිහට. ඉතින් මේ විදිහට මම තියුවා. දැන් පැයක් විතර ගිහිල්ලා තියෙන්නේ නිවිලා තියෙන්නේ. තෙල් ටිකත් බේරිලා තිබිලා මම අයින් කළා. ඊට පස්සේ මම ඉරි ඇඳ ගත්තා. දැන් කෑලි කපාගෙන වෙන් කරගන්නයි යන්නේ. ඔයාලා try කරලා බලන්න. ඇත්තටම හරිම ලේසි. ඒ වගේම ෂෝක් එකට දොඩොල් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කපලා දැන් පිඟානකට දාගන්නවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා අදහසක් ලියන්න. subscribe කරපු නැති කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.